ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ channel එකට. ඉතින් අද මම Photoshop tutorial එක කරන් ආවා. Photoshop වලට අලුතින්ම එකතු වෙලා ඉන්න අය වෙනුවෙන්. ඔයාලට මතක ඇති මම මේ පාඩම් මාලාවේ කලින් පාඩමක් කරන් ආවා Photoshop interface එක කොහොමද කියන ගැන. ඔයාලට ඒක ගැන තාම බලන්න ලැබුණ නැත්නම් පහළ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාලට ඒක නරඹන්න පුළුවන්. අපි අද කතා කරමු මේ තියෙන tool palette එක ගැන. මොකද මේ tool palette එකෙන් තමයි Photoshop වල වැඩ සියරම සිද්ධ වෙන්නේ tool palette එකත් එක්ක තමයි. ඉතින් අපි අද බලමු එකින් එක tool එකත් එක්ක මොන වගේ දේවල්ද මේ tool එකකින් වෙන්නේ කියලා. ඉතින් මේ tool palette එක ගැන කතා කරද්දී මම පොඩි artwork එකක් open කරලා තියෙනවා ඔයාලට ලේසි. එතකොට මේ tool එකේ මේ දේ වෙන්න කියලා පොඩි අදහසක් ගන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මේ tool palette එක මේ විදිහට තියෙනවා. මේ tool palette එකේ tool ගොඩක් තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ tool එක ගැන. ඔයාලා Photoshop අලුත් version එකක් use කරනවා නම් ඇත්තටම මේ විදිහට මේ tool එක ළඟට mouse pointer එක ගියාට පස්සේ මේ විදිහට පොඩි window එකක් ඇදිලා පොඩි GIF එකක් පෙන්වනවා අපිට මේ tool එකෙන් සිද්ධ වෙන්නේ මෙන්න මේ දේ කියලා. ඉතින් මේ presentation එක ඔයාලට බලා ගන්න නම් අනිවාර්යයෙන්ම අලුත් Photoshop version එකක් use කරන්න වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන move tool එක. ඇත්තටම මේ move tool එකෙන් තමයි අපි Photoshop වල වැඩ කරද්දී ඕනම object එකක් අපි වැඩ කරන layers වල ඒ කියන්නේ අපි තැන් වල අරන් යන්න පුළුවන් මේ move tool එකෙන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ. ඊට අපි මොනවද මේ වර්ඩ් එකක් නම් මේ වර්ඩ් එක අරන් යන්න පුළුවන් මෙන්න මේ වගේ. අපිට අවශ්‍ය කරන තැනට අපිට ගිහිල්ලා තියාගන්න, එහෙම කරගන්න, ඒක සීරම කරගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ move tool එකත් එක්ක තමයි. ඉතින් move tool එකත් එක්ක වැඩ කරද්දී මම ඔයාලට ලේසියෙන් කියන්න ඕන ඉස්සෙල්ලාම හොඳට මතක තියාගන්න. මෙන්න මෙතන උඩ බාර් එකේ මෙන්න auto select කියලා එකකුයි show transform controls කියලා එකකුයි තියෙනවා. ඉතින් මේ දෙකකට ඔයාලා ටික් දෙක දාලා තියාගත්තොත් ගොඩක් ලේසි. ඒ මොකද කියලා කියන්නේ. අපි මේ ටික් දෙකම නැතුව තමයි ගොඩක් වෙලාවට Photoshop වල දෙන්නේ. ඊට පස්සේ අපි ඒ හින්දා අපිට මේ වගේ හිතන්න මම මේ layer එක මට select කරගන්න ඕනේ. ඒවට මේක select වෙන්නේ නැහැ. මොකද මේ move tool එකෙන් මේක select වෙලා නැහැ. ඒ වෙලාවට අපි කරන්න ඕන මේ layer එකෙන් layer palette එකට ගිහිල්ලා මොකක්ද අපි තෝරලා තියෙන එක මේක කියලා අපි තෝරලා ගන්න ඕනේ. ඒක ඇත්තට ඒක ගොඩක් වෙලාවට අපිට ලොකු අදයක් වෙනවා. අන්න ඒ වෙලාවට මේ auto select කියලා එක දාගෙන තියාගත්තොත් ටික් එක ඒ වෙලාවටම අපිට මේ අපි මොන මේ window එකේ තියෙන ඕනම දෙයක් මෙහෙම එකපාරෙන් ක්ලික් කරපුවාම මේක ක්ලික් වෙනවා. හරිද? මෙන්න මේක. ගන්නකො. මම මේ ටෙක්ස්ට් එක දෙනවා ඔයාලා පේනවා ඇති මෙතනින් මූව් වෙනවා, මාරු වෙනවා. මොන බලන්න. මේක කරොත් මේක. මේක සිලෙක්ට් කරොත් මේක සිලෙක්ට් වෙනවා. අන්න ඒ විදිහට තමයි මේ auto select කියන එකෙන් අපිට ඕන එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ show transform controls කියන එකෙන් මෙන්න මේ දේ තමයි වෙන්නේ. ඒ කියන්නේ අපි control T එක අපි transform control එක ගන්නවනේ. අපි shortcut button එකේ control එක T එකයි. අන්න ඒ වගේ වෙලාවට අපිට ලේසිම දේ තමයි මේ show transform controls කියන එකට ටික් එක දාගෙන තියාගත්තා නම් අපිට මේ ඕනම අපි select කරගන්න එකක අපිට වෙනම අපි ගිහිල්ලා අපි මේක rotate කරගන්න නැත්නම් size අඩු වැඩි කරගන්න ඒ ටික කරගන්න අපහසු වෙන්නේ නැහැ. ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ දේවල් ගොඩක් මේ move tool එකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවාද මේ මෙතන මේ පොඩි හිඩසක් තියෙනවා මෙතන පොඩි ඊතල කැලලක් වගේ චූටියට. අන්න ඒක ඇතුළට ගියාට පස්සේ ඒක ඇතුලේ يعني move tool එක ඇතුලේ තව tool එකක් ඇඩ් වෙලා තියෙනවා. අන්න ඒක තමයි artboard tool කියන එක. එතන artboard tool කියන එක අලුතෙන් Photoshop වලට ඇඩ් වෙච්ච එකක්. ඒක අලුත් version වලදී ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන්. පරණ version වල නම් ඇත්තටම බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහ. ඒ කියන්නේ අපි වැඩ කරගෙන ඉන්න නැද්දි අපිට තව artboard එකක් ඕන වුණා වැඩ කරන්න. අන්න ඒ වෙලාවට මේ artboard tool කියන එක ඇතුලේ අපිට පුළුවන් මේ විදිහට ඕන තරම් artboard ඇද ගන්න. ඒ කියන්නේ අපි මේක විතර වැඩ කරද්දී අපිට තවම මදි. අපි තවම පොඩි ක්‍රියේෂන් කරන්න ඕන නම් අපිට මේ වගේ artboard එක වෙනම ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මේ move tool එක ඇතුලෙන් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ marquee tool කියන එක. ඇත්තටම මේ marquee tools වලින් වෙන්නේ selection දමාගෙන. ඒ කියන්නේ එකිනෙක විදියට selection දමා ගන්න පුළුවන් ක්‍රම තමයි මේ marquee tool වල තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවාද මේ තියෙන rectangle marquee tool එක. මේක ඇත්තටම අපිට සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන් රෙක්ටැන්ගල් එකක් විදියට. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට හිතන්න මට මේ කොටසේ මේ කැලලක් වින් කරගන්න ඕන වුණොත් ඒකට මට සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන් මේ විදියට. ඒ කියන්නේ රෙක්ටැන්ගල් එකක් විදියට මාර්ක් ටූල් එකක් තමයි මේ තියෙන්නේ. රෙක්ටැන්ගල් එකක් විදියට අපිට සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අර ඉස්සෙල්ලාම වගේම හැම ටූල් එකකම කියලා මෙතන පොඩි ඉරි කැලලක් යන් ඒ කැලල අපිට ක්ලික් කරාට පස්සේ මේ විදියට අපිට ඒක ඇතුලේ කරනවා. අපි පේන ටූල් එක ඇතුලේ තව ටූල්ස් තියෙනවා. ආන් ඒ විදිහට මේ විදිහට ටූල් හතරක් ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේක සම්පූර්ණ මේ මාකට් ටූල් එක සිලෙක්ෂන් දාගන්න පුළුවන්
ටූල් එකක් තමයි මේ තියෙන්නේ ඕනම විදියට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ටූල් එක තමයි මෙන්න මේ ලැසෝ ටූල් එක. ඇත්තට මේ ලැසෝ ටූල් එකෙන් වෙන්නේ ඕනම දෙයක් ඔබ්ජෙක්ට් එකක් සිලෙක්ෂන් එකක් දා ගන්න පුළුවන් ක්‍රමයක්. ඒ කියන්නේ මම හිතන්නේ ගොඩක් වෙලාවට සමහර අය නම් ලේසිම වැඩක් තමයි මේක මේ ලැසෝ ටූල් එකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් අර විදිහටම අපි ලැසෝ ටූල් එක ඇතුලේ ටූල් වර්ග තුනක් තියෙනවා. ඒ තමයි ලැසෝ ටූල් එක, පොලිගනල් ලැසෝ ටූල් එක සහ මැග්නටික් ලැසෝ ටූල් එක කියන්නේ. අපි බලමු මේ ලැසෝ ටූල් තුනෙන් මොන වගේ දෙයක්ද සිද්ධ වෙන්නේ කියලා. මේ නෝමල් ලැසෝ ටූල් එකෙන් සිද්ධ වෙන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට. ඒ කියන්නේ අපිට ඕන විදියට අපිට මවුස් එකක් පාවිච්චි කරනවා නැත්නම් ඩ්‍රොයින් පෑඩ් එකක් යූස් කරනවා නම් අපිට ඕන විදියට පෙන්නන සිලෙක්ෂන් එක දා ගන්න පුළුවන්. අන්න ඒක තමයි මේ නෝමල් ලැසෝ ටූල් එකෙන් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේ පොලිගනල් ලැසෝ ටූල් එකෙන් මොකද වෙන්නේ. පොලිගනල් ලැසෝ ටූල් එකෙන් වෙන්නේ අපිට මේ විදියට. ඒ කියන්නේ අපිට ඕන විදියට රවුන්ඩ් විදියට අපිට මේක සිලෙක්ෂන් එකක් දා ගන්න බෑ. ඒ වුණාට මෙන්න මේ වගේ. පොලිගනල් විදිහට ඕන දෙයක් සිලෙක්ෂන් එකක් දා ගන්න පුළුවන්. ඒ කියන්නේ සමහරවිට අපි ගොඩක් වෙලාවට හිතනවා කොටුවක් සිලෙක්ෂන් එකක් දා ගන්නවා කියලා මොන හරි අපි ඔබ්ජෙක්ට් එකේ තියෙන්නේ කොටුවක්. අන්න ඒක හරි විදිහට කෙලින් ඉරක් විදිහට අපි කොටු හතර සිලෙක්ෂන් එකක් දා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි වෙන්නේ මේ පොලිගනල් ලැසෝ ටූල් එක කියන්නේ. ඊට පස්සේ බලමු මේ මැග්නටික් ලැසෝ ටූල් එක කියන්නේ මොකක්ද කියලා. මැග්නටික් ලැසෝ ටූල් එකක් සිද්ධ වෙන්නේ මෙන්න මේ වගේ. ඒ කියන්නේ මේක තියෙන්නේ මැග්නටික් පොයින්ට් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපි සිලෙක්ෂන් එක දාගන්න විදිහට ඒ තැනට අදාළ කලර් එකත් එක්ක මෙයා කම්බයින් වෙනවා. ඒ කම්බයින් වෙලා සිලෙක්ෂන් එක දාගන්න එක තමයි තියෙන්නේ. අපි බලමු කොන්න මේ අපි මේ අරන් තියෙන ඔබ්ජෙක්ට් එකේ අපි සිලෙක්ෂන් එකක් දාගෙන වෙන්න මේ විදිහට. එහෙම ක්ලික් කරලා මෙහෙම අරන් ගියාම මෙයා සිලෙක්ෂන් එක ඔටෝ දාගන්නවා. ඔයාලට පේනවා ඇති. අපි සිලෙක්ෂන් එක තැන තැන දාගෙන අපි ඒක උඩින් පොයින්ටරේ අරන් යන විතරයි තියෙන මවුස් පොයින්ටර්. අන්න මේ විදිහට එයා හැබැයි මේ වෙලාවට ගොඩක් වෙලාවට හයිලයිට් කලර්ස් තියෙන. ඒ කියන්නේ හයිලයිට් සහ ඩාර්ක් කලර් තියෙන අතර තියෙන පොයින්ට් වල නම් එයා ගොඩක් හොඳ විතර ගන්නවා. ඒවට තනිකරම හයිලයිට් තියෙන ඔබ්ජෙක්ට් එකක් නම් ටිකක් එයා ගොඩක් වෙලාවට අවුල් කර ගන්නවා. එයා ඔටෝ සිලෙක්ෂන් එක දාගන්න. ඉතින් අන්න ඒ වගේ දෙයක් තමයි මේ ලැසෝ ටූල් එකේ සිද්ධ වෙන්නේ. ඉතින් ඔන්න ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන මැජික් වන් ටූල් කියන එක. ඔයාලට පේනවා ඇති මේකත් ක්වික් සිලෙක්ෂන් ටූල් එකක්. අර වගේම සිලෙක්ෂන් එක දාගන්න පුළුවන් විදියක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ තර විදියටම ටූල් දෙකක් අඩංගු වෙලා තියෙනවා. ඒක තමයි ක්වික් සිලෙක්ෂන් ටූල් එකයි මැජික් වන් ටූල් කියන එක. ඉතින් මේක සිලෙක්ෂන් ටූල් දෙකක් අතර ගොඩක් අය යූස් කරනවා. ඉතින් අපි බලමු මේ දෙකකින් වෙන්නේ මොන වගේ දෙයක්ද කියලා. මේ ඉස්සර මේ ක්වික් සිලෙක්ෂන් ටූල් කියන එක අපි සිලෙක්ට් කරලා බලමු. ඒකෙදි වෙන්නේ අපිට ඕන තැනක් ඕන විදිහේ සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන් ටූල් එකක් තමයි මේකේ තියෙන්නේ. මෙන්න මේ වගේ. ඔයාලට පේනවා ඇති අපිට ඕන කොටසක් විතර මෙන්න මේ විදිහේ සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ. ඊට පස්සේ මැජික් වන් ටූල් එකෙන් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. හිතන්නකෝ මේකේ දැන් මේ කලර් එක හයිලයිට් කලර් එකක් බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනම තියෙනවා. ඊට පස්සේ අපි ඒකට තනි ක්ලික් එකකින් සම්පූර්ණ සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේකේ තියෙන්නේ. මෙන්න මේ විදිහ. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ අපිට පැති දෙකටම සිලෙක්ෂන් එක දාගන්න පුළුවන් මේ මැජික් වන් ටූල් එක භාවිතා කරලා. හැබැයි මේකෙත් තියෙනවා පොඩි ලෙඩක්. මේක තමයි සමහර වෙලාවලට මේ වගේ සිලෙක්ෂන් වලදී ඔයාලට පේනවා ඇති මේ වගේ තැන්වලදී යා සිලෙක්ෂන් එක හරියම විදිහට ගන්නෙ නැහැ. ඒ ගොඩක් වෙලාවට ඔය පොඩි ඔබ්ජෙක්ට් තියෙන ලාවට එහෙම පොඩි අයිකන් අපිට සිලෙක්ට් කරගන්න එහෙම නම් මේ ටූල් එක ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට හිතනවා ඇති මේ ටූල් එකෙන් ගොඩක් අය වැඩ කරනවා. ඉතින් මේ ටූල් එක ලොකු ටූල් එකක්. ඇත්තට මේ ටූල් එක ඇත්තටම හොඳයි අපිට පාවිච්චි කරන්න. ගොඩක් වෙලාවට අපි පොඩි අයිකන් සිලෙක්ට් කර ගන්න වගේ දේවල් වලට ගොඩක් යූස් කරන්න පුළුවන් මේ වන් ටූල් එක. ඊට පස්සේ බලමු අපි මේ ටූල් එක මොකද්ද කියලා. ඇත්තට මේක තමයි crop tool එක. ඒ කියන්නේ crop tool එක කියන්නේ අපිට ඕනම ඔබ්ජෙක්ට් එකක් Tamanට ඕන ටික විතරක් crop කරලා ගන්න පුළුවන් tool එකක් තමයි මේක. ඔයාලා පේනවා ඇති මේ පොඩි GIF එකක් තියෙනවා මේ tool එකේ මෙන්න දේ මොන වගේ දෙයක්ද කියලා. ඉතින් ඒ වගේම තමයි මේ tool එක ඇතුළේ තව tool වර්ග හතරක් තියෙනවා. මේ සේරම crop tool වර්ග තමයි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් frame tool එක. ඒ කියන්නේ මේ tool එකෙන් වෙන්නේ ඔයාලා පේනවා වගේ ෆ්‍රේම් එකක් ඇදලා ඒ ෆ්‍රේම් එක ඇතුළට ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉමේජ් එකක් වලින් ඕනම දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට අපිට මේ සිලෙක්ෂන් එක ඇතුළේ, ඒ කියන්නේ ෆ්‍රේම් එක ඇතුළේ ඕන දෙයක් එහා මෙහා කරගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ ෆ්‍රේම් tool එක ඇතුළේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙන eyedropper tool එක. ඒ කියන්නේ ගොඩක් වෙලාවට eyedropper tool එක යූස් කරන්නේ අපිට ඕනම දෙයක ඔක්කොම කලර් එක චේන්ජ් කරගන්න. කලර් එක මාක් කරගන්න. හිතන්නකෝ අපිට ඕනම ඔබ්ජෙක්ට් එකක මේ විදිහට අපි අපිට කලර් එක සිලෙක්ට් කරගන්න ඕන නම් ඔයාලට පේනවා ඇති විතර ප්‍රෝග්‍රෑම් කලර් එක මෙන්න මේ විදිහට චේන්ජ් වෙනවා. ඒ කියන්නේ මට හිතන මට මෙතන තියෙන කලර් එක මට මොනවා හරි දෙයකට අපි කරන වැඩකදී ඕන වුණා. ඒක මට ඒ දේ සිලෙක්ට් කරගන්න පුළුවන් මේක තමයි
මේ eyedropper tool එකෙන් වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මම මෙතන ඕන ඔබ්ජෙක්ට් එකක් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන foreground color එක change වෙනවා. මෙන්න මේ විදිහට. අපිට ඕනම එක color එක change කරගන්න පුළුවන්. ඒ වගේම ඕනම color එකක් හොයාගන්න පුළුවන්. tool එකක් තමයි eyedropper tool කියන්නේ. ඒ වගේම මේ tool එක ඇතුලේ තව toolbar එක 6ක් තියෙනවා අඩංගු වෙලා. ඉතින් ඒකක් තමයි eyedropper tool එක, ඊට 3D material eyedropper tool එක, ඊට color sample tool එක, tool එක, node tool එක වගේ count tool එකකුත් තියෙනවා. ඉතින් මේවා ගැන අපි එකිනෙක ගැන සවිස්තරාත්මකව පස්සේ පාඩමක් මාළේ කතා කරමු. මොකද මේවා ඇතුලේ ගොඩාක් වැඩකට දිනව කරා. ඒ හින්දා අපි කරන වැඩවලට ගොඩාක් පහසු වෙනවා. මේ වගේ සමහර tool ගොඩක් අය මේ use කරන්නේ නැතිවට මේ tool මේ වලින් ගොඩාක් ලොකු දෙයක් කරන්න පුළුවන් අපේ ඩිසයින් වලට. ඒ හින්දා අපි ඉස්සරහට පාඩම් මාලාවකදී අනිවාර්යෙන් මේ ගැන කතා කරමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න spot healing brush tool. ඒ කියන්නේ healing brush tool ගොඩක් තමයි මේ tool ගොඩේ අඩංගු වෙලා තියෙන්නේ. ඔයාලට තේරෙන්නේ නැති ගොඩක් වෙලාවට මේ tool එක අපිට ඇත්තම ඩිසයින් වලදී උවමනා වෙනවා. ඔයාලට පේනත් මේ GIF එකකින් ඔයාලට පෙන්නනවා මොන වගේ දෙයක් මේ tool එකෙන් වෙන්නේ කියලා. ඉතින් බලමු මේ tool එක ඇතුලේ තව tool වර්ග පහක් තියෙනවා. ඒ තමයි spot healing brush tool එකයි, healing brush tool එකයි, patch tool එක තියෙනවා, container remove tool එක තියෙනවා, red eye tool එක තියෙනවා. ඉතින් ඇත්තටම මම කලින් tool එක ගැන කිව්වා වගේ මේක ඇතුලේදී වෙන දේවල් ගැන මම වෙනම පාඩම් මාලාවක් අනිවාර්යෙන් අරන් යනවා ඉස්සරහට. මම මේ පොඩි හැඳින්වීමක් විතරයි මේ tool වලින් මෙන්න මේ දේ කියලා මම ඔයාලට අද පාඩම් මාලාවට අරන් ගන්නවා. ඉතින් අපිට Photoshop වලදී මේ tool palette එක ගැන කතා කරන්න ගොඩාක් දේවල් තියෙනවා. ඇත්තටම මේක ලොකු පාඩමක්. ඉතින් එක දවසින් එකපාර කවර් කරගන්න අමාරු හින්දා ඔයාලට ගොඩක් වෙලාවට එක දිගට වීඩියෝ එක බලන්න අමාරු හින්දා ඉතින් මම පොඩි කොටස් වලින් තමයි මේක අරන් ගන්නෙ. ඒ වගේම අද මම tool 8ක් ගැන කියලා දුන්නා. ඉතුරු පාඩම් මාලාවේදී මම ඉතුරු tool ටික ගැන කියලා දෙන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. ඒ වගේම notification bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඒ මොකද දන්නවද ඊළඟ පාඩමත් මම දාපු ගාම අනිවාර්යෙන් ඔයාලට notification එක ගෙන්න ගන්න හම්බ වෙනවා එතකොට. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේ පාඩම් මාලාවකින් හම්බෙමු. එහෙනම් ඔබට සුබ දවසක්.